සුබ දවසක්. ඉතින් අද කතා කරන්න යන්නේ තම්නෙල් එකේ තියෙන විදිහටම ගුවන් යානා පැහැර ගැනීමක් ගැන. මේක 1988 දී බ්‍රසීලයේ සිද්ධ වෙච්ච වාස්ප් ෆ්ලයිට් 375 කියන යානය පැහැර ගැනීමේ සිද්ධිය ගැන තමයි අපි අද කතා කරන්නේ. ඉතින් මේ කතාවට කලින් මේ සිද්ධිය ගැන තව පොඩි කතාවක් තියෙනවා. ඒක තමයි මේ සිද්ධිය ඔසාමා බින් ලාඩන්ට 9/11 ඇටැක් එකටත් ඉන්ස්පයර් වුණා කියන එක. ඒක වීඩියෝ එකේ අන්තිම වෙනකම් බලන්න. එතකොට වාට තේරෙයි ඒක උනේ කොහොමද කියලා. හරි, අපි මුලින්ම බලමු බ්‍රසීලයේ 1980 ගණන් වල තත්ත්වය කොයි වගේද කියලා. 1964 ඉඳන් 1985 වෙනකම් බ්‍රසීලයේ තිබ්බේ හමුදා පාලනය. 1985 දී ඒක අවසන් වෙලා ආයෙත් ප්‍රජාතන්ත්‍රවාදය රටේ ස්ථාපිත වෙනවා. ඒ ජනාධිපතිවරණයකින් ටැන්ක්‍රෙඩෝ නෙවෙස් කියන ජනාධිපතිවරයා තේරිපත් වීමත් එක්ක ඒත් ඔහු හදිස්සියේ මේ යනවා රෝගාබාධයක් හින්දා. ඊට පස්සේ ඔහුගේ අනුප්‍රාප්තිකයා විදිහට හොසේ සානේ කියන පුද්ගලයා ජනාධිපති බවට පත් වෙනවා. මේ කාලේ ආර්ථිකය ඇත්තටම බ්‍රසීලයේ සම්පූර්ණයෙන්ම කඩා වැටලා තමයි තිබ්බේ. හයිපර් ඉන්ෆ්ලේෂන් තත්ත්වයක් තිබ්බා. ඉතින් බඩු මිල වගේ දේවල් වැඩි වීම හින්දා මිනිස්සුන්ට කන්න බොන්න තිබුණෙත් නැහැ. විරැකියාව, කුසගින්න, දුප්පත්කම රට පුරාම පැතිරුණා. ආයිතින් මිනිස්සු විශ්වාස කරා ආයිත් මේ හමුදා පාලනය ඒ කියලා. මේ වගේ පසුබිමක තමයි අපේ කතාවේ කතානායකයා රයිමුන්දෝ නොනාටෝ කියන පුද්ගලයා ජීවත් වුණේ. නොනාටෝ කියන්නේ දුප්පත් කම්කරුවෙක්. රටේ තිබිච්ච ප්‍රශ්නත් එක්ක ඔහුටත් ඔහුගේ පවුල නඩත්තු කරන එක අති දුෂ්කර කාර්යයක් වුණා. රැකියාවක්වත් නැතුව හිටපු ඔහු මේ ප්‍රශ්න හින්දා ගොඩක් වියරු වැටලා තමයි හිටියේ. ඉතින් එක දවසක් මේ වියරුව ඔහුගේ මනස ඇතුලේ පුපුරලා ගිහිල්ලා ඔහු තීරණය කරනවා ජනාධිපති ශානයට විරුද්ධව තනියෙන්ම ක්‍රියාමාර්ගයක් ගන්න. ඔහුගේ අදහස වෙලා තිබ්බේ ගුවන් යානයක් බැහැරගෙන ජනාධිපති මන්දිරයට කඩා වට්ටන එක. ඒක මේ ආණ්ඩුවේ අසමත්කම ලෝකෙට පෙන්වන්න හොඳ අවස්ථාවක් කියලා ඔහු හිතන්නේ නැති. කොහොම හරි 1988 සැප්තැම්බර් 29 වෙනිදා බෙලෝ හොරිසොන්ටේ කොන්ෆින්ස් ගුවන් තොටුපළින් රියෝ ඩි ජනයිරෝ වෙත යන වොස්ප් ෆ්ලයිට් 375 ගුවන් යානය තමයි ඔහු ටාගට් කළේ. මේ වෙද්දි බ්‍රසීලයේ ගුවන් තොටුපළවල් වල සිකියුරිටි එක එච්චර ලොකුවට තදර තිබුණේ අඩුම තරමේ මෙටල් ඩිටෙක්ටර්ස්වත් තිබුණේ නැහැ. ඉතින් මේක නොනාටෝ දැනගෙන හිටියා. ඒ නිසා ඔහු පහසුවෙන්ම මේ යානය තුළට 32 කැලිබර් රිවෝල්වරයක් රැගෙන ආවා. මේ යානේ මගින් 97ක් සහ කාර්ය මණ්ඩලයේ 7 දෙනෙක් හිටියා. ඉතින් සුපුරුදු පරිදි ගුවන් ගමන ආරම්භ වුණා. යානය අඩි 14000ක් වගේ උසකදී ඔහු බෑග් එකකින් තමන්ගේ පිස්තෝලේ ගත්තා. ඊට පස්සේ ඔහු ගුවන් සේවකයෙක්ට වෙඩි තිබ්බා. ඒක වාසනාවකට වැදුනේ ඔහුගේ කනට. ඉතින් කොහොම හරි ඒ පුද්ගලයාට වෙඩි තියලා නොනාටෝ කොක්පිට් එකට ගියා. යානේ නියමුවන් විදිහට කැප්ටන් ෆර්නෑන්ඩෝ මුරිලෝ සහ ෆස්ට් ඔෆිසර් විදිහට සල්වඩෝ ඉවැන්ජෙලිස්ටා යන නියමුවන් දෙදෙනා තමයි හිටියේ. කැප්ටන් ෆර්නෑන්ඩෝ මුරිලෝ කියන්නේ ෆ්ලයිට් ටවර්ස් 10000කට වඩා තියෙන හිටපු ගුවන් හමුදා පයිලට් කෙනෙක්. ඔහුට ඕනම ප්‍රෙෂර් සිටුේෂන් එකක කලබල වෙන්නේ නැතුව තීරණ ගන්න පුළුවන් හැකියාවක් තිබ්බා. කැප්ටන්ගේ හිසට පිස්තෝලේ තියලා බ්‍රසීලියාව වෙත යන්න කියලා නොනාටෝ තර්ජනය කරා. ෆස්ට් ඔෆිසර් ෆ්ලයිට් කන්ට්‍රෝල් එකට සිග්නල් එකක් දෙන්න උත්සාහ කරා. ඉතින් මේක දැකපු නොනාටෝ ඔහුට වෙඩි තිබ්බා. කැප්ටන් මුරිලෝ ඔහුගේ හමුදා අත්දැකීම් පාවිච්චි කරලා කලබල වෙන්නේ නැතුව හිමින් සීරුවට ට්‍රාන්ස්පොන්ඩර් එක 7500 කෝඩ් එක බවට පත් කරා. 7500 කියන්නේ හයිජැක් එකක් වුණා කියලා දන්වන කෝඩ් එක. ඉතින් මේකෙන් බ්‍රසීල ගුවන් පාලකයන්ට සහ ආරක්ෂක අංශ වලට මේ හයිජැක් එකක් වෙනවා කියලා දැනගන්න ලැබුණා. යානය කොහොම හරි බ්‍රසීලියා දෙසට හැරුණා. ජනාධිපති ශානේ තමන්ගේ ආරක්ෂාව ගැන හිතලා යානයට අනතුරු ඇඟවීමක් කරන්න මිරාජ් 3 ෆයිටර් ජෙට් එකක් යවුවා. ඒක ඇනාපොලිස් ගුවන් හමුදා කඳවුරෙන් තමයි පිටත් උනේ. අවශ්‍ය නම් යානේ විනාශ කරන්න කියලත් මේ යානේ නියමුවන්ට ඕඩර්ස් ලැබිලා තිබුණා. අඩුම තරමේ මගින්ගේ ජීවිත ගැනවත් හිතන්න නැතුව. ඉතින් යානේ අඩි 37000ක් වගේ උසකදී ඉන්ධන අඩු වීම නිසා කැප්ටන් මුරිලෝ ගොයානියා කියන ගුවන් තොටුපළෙන් ඉන්ධන පුරව ගන්න මේ නොනාටෝට යෝජනාවක් කරා. නමුත් නොනාටෝ සැක කළා මේක උගුලක් කියලා. එතකොට කැප්ටන් ෆර්නෑන්ඩෝ මුරිලෝ අන්තිම විකල්පයේ විදිහට ඔහුගේ මිලිටරි එක්ස්පීරියන්ස් එකත් පාවිච්චි කළා යානාව සම්පූර්ණ බැරල් රෝල් එකක් කරා. ඒ කියන්නේ යානේ සම්පූර්ණයෙන්ම අංශක 360ක්
අනිත් පැත්ත කැරගැව්වා. ඊට පස්සේ ඔහු වර්ටිකල් නෝස් ඩයිව් එකක් කලා. ඒ කියන්නේ යානේ සම්පූර්ණයෙන්ම පහලට ෆ්ලයි කරා. පැයට 60ක්ම 540ක වේගකින් පල්ලෙහාට. ඉතින් මේක මේ වගේ කමර්ෂල් ෆ්ලයිට් එකකට කරන්න අමාරු දෙයක්. ඉතාම දුෂ්කර දෙයක්. ඒත් මේ කැප්ටන් මුරිලෝ එක කළා. මේකෙන් පස්සේ එක පාටම නොනාටෝව මේ නෝස් ඩයිව් එකෙන් පස්සේ නොනාටෝව පිටිපස්සට වීසි වෙලා ගියා. ඔහුට රිවෝල්වර් එක ක්‍රියාත්මක කරන්නවත් වෙලාවක් තිබුණේ නැහැ. යානේ හිටපු මගීනුත් කෑ ගහන්න පටන් ගත්තා. ඔවුන්වත් එහාට මෙහාට විසි වෙන්න පටන් ගත්තා. බෑග්ස් ඔක්කොම ප්ලේන් එක ඇතුලේ පියාඹන්න පටන් ගත්තා. කොහොම හරි කැප්ටන් මුරිලෝ අඩි 3700ක් වගේ උසකට යානේ ආවට පස්සේ ආයෙත් සුපුරුදු පොසිෂන් එකට ස්ටේබලයිස් කරගත්තා. ඊට පස්සේ ඔහු යානය ගොයානියා එයාපෝට් එකට ආරක්ෂිතව කොට බැස්සුවා. කොහොම හරි යානේ පිටිපස්සට වීසි වෙලා ගිහිල්ලා සිහි මුර්ජා වෙලා හිටපු නොනාටෝ නැවතත් ප්‍රකෘති තත්ත්වයට ආවා. ඊට පස්සේ ඔහු නැවතත් කොක්පිට් එකට දුවගෙන ගියා. කොහොම හරි මේ වෙද්දි පොලිසිය යානාව වට කරලා තිබ්බේ. පැය 5කට අධික කාලයක් නොනාටෝ එක්ක නෙගෝෂියේට් කරා මේගොල්ලෝ. ඊට පස්සේ ඔහු එකඟ වුණා පැසෙන්ජර්ස්ලව නිදහස් කරන්න. ඒ වෙනුවට නොනාටෝ තව යානාවක් ඉල්ලුවා. ඔහු කිව්වා ඒ යානාවේ පයිලටුත් ෆර්නැන්ඩෝ මුරිලෝම වෙන්න ඕනි කියලා. මගින් හුවමාරුවේදී නොනාටෝ ගුවන් සේවිකාවන් පලිහක් විදිහට පාවිච්චි කරා. මෙහෙම මේ කට්ටිය අනිත් ප්ලේන් එක තියෙන තැනට යද්දි නොනාටෝට පොඩි සැකයක් ආවා මෙතන මොකක් හරි අවුලක් තියෙනවා කියලා. ඔහු පොඩ්ඩක් ඒ වෙලාවේදී පොඩ්ඩක් හෙසිටේට් වුණා. එතකොටම පොලිසියට ස්ක්‍රීන් ෂොට් එකක් ගන්න අවස්ථාව තිබ්බා. ඉතින් ඒ අවස්ථාවෙන් ප්‍රයෝජනය ගත්ත පොලිසිය නොනාටෝට වෙඩි තිබ්බා. ඒත් බොම් කන ළඟින් වගේ ගියේ වැදුන්නේ නැහැ ඔහුට. ඒත් එක්කම කැප්ටන් මුරිලෝ මේ කලබලෙත් එක්ක දුවන්න පටන් ගත්තා. ඒකත් එක්කම නොනාටෝ මුරිලෝගේ කකුලට එඩි තිබ්බා. ඉතින් මේ වෙද්දි පොලිසියත් නොනාටෝට නොනවතින වෙඩි ප්‍රහාරයක් එල්ල කරා. ඒක ප්‍රතිඵලයක් විදිහට එක වෙඩිල්ලක් ඔහුගේ බඩට වැදුනා. පොලිසිය කොහොම හරි ඊට පස්සේ නොනාටෝව අල්ලගත්තා. ඉතින් වෙඩි වැදිච්ච කැප්ටන් ෆර්නැන්ඩෝ මුරිලෝ සහ නොනාටෝ යන දෙන්නවම එකම ගිලන් රථයක රෝහලට ගෙන ගියා. ඒත් මේ වෙඩි වැදීම නිසා පස්සේ නොනාටෝ ජීවිතෙන් සමුගත්තා. කැප්ටන් ෆර්නැන්ඩෝ මුරිලෝ නම් කොහොම හරි ඉතින් ජීවිතේ බේරගන්න සමත් වුණා. ඉතින් මේ සිද්ධිය ඉන්ස්පයර් කරගෙන ඔසාමා බින් ලාඩන් 9/11 ප්‍රහාරය සැලසුම් කරලා තියෙනවා. ඒකට සාක්ෂි විදිහට ඔහුගේ බංකරේ මේ ගැන තිබිච්ච ලිපි ගොනු බව හම්බ වෙලා තියෙනවා. ගුවන් යානා මිසයිල් ලෙස පාවිච්චි කිරීමේ අදහස ඉතින් මෙතනින් ආවා කියලා අපිට ගන්න පුළුවන් මේ සාක්ෂිත් එක්ක. කොහොම වුණත් කැප්ටන් මුරිලෝ කරපු ඒ වීරක්‍රියාවලට නම් ඔහුට නිසි ඇගීමක් මේ වෙනකන් ලැබිලා නැහැ. ඉතින් මේ වගේ ඉතිහාසයේ අමතක වෙච්ච සිදුවීම් සෑහෙන්න තියෙනවා. ඉතින් මේ වගේ වීඩියෝස් ඔයාලට බලන්න කැමති නම් ඉතින් මගේ channel එකත් එක්ක එකතු වෙන්න. මේ වීඩියෝ එක ඔයා enjoy කරා නම් like එකක් දාන්න, comment කරන්න, යාළුවන්ට බලන්නත් share කරන්න. එහෙනම් ඊළඟ වීඩියෝ එකෙන් හම්බ වෙනකම් අදට ගිහින් එන්න. සුබ දවසක්.